තුලින් ඔයාලා මේ දකින්න Lancer box කාර් රථය පෙර පැවති ආකාරයයි. දැන් ඔයාලා මේ දකින්නේ මොඩිෆිකේෂන් කළාට පස්සේ එන්ජින් එක පිහිටි ස්ථානයේ පෙනුම සහ පිටත පෙනුමයි. මේවාලා දකින්නේ අපේ Lancer box එක අලුත් වැඩියාවන් කෙරෙන අවස්ථාවන්හි අපේ කැමරාවේ පටිගත කෙරෙන්නට යෙදුණු මතක සටහන් කිහිපයක්. මේ තමයි ඇතුළ පෙර පැවති ආකාරය. දැන් ඔයාලට මේ පේන්නේ මොඩිෆිකේෂන් කළාට පස්සේ ඇතුළත පෙනෙන ආකාරයයි.